ඔයා ඉන්න. ඔයා අල්ලන් ඉන්න. ඔයාගේ ටාගට් එකට යනකම් ඔයා ඉන්න. අරමුණට යනකම් ඔයා නොසැලී ඔයාගේ වැඩේ යන්න. මේ හරි කාරණා තුල යනව නම් ඔයාට කවදාවත් ඔයා අසාර්ථක වෙන්නේ නෑ යන මග වුණත්. හොඳට මතක තියාගන්න. නිසා ඔයාට සිද්ධ වෙනවා මොකක් කරන්නද? වැටුනොත් නැගිටින්න. කාටවත් වට්ටන්න දෙනවද ඔයාව? එහෙම වෙන්න අවශ්‍ය නෑ. හැම වෙලාවෙම ඔයා බලාපොරොත්තු වෙන්න ඔයා ඔයාගේ වගකීම, අයිතිකාරීත්වය ගන්න ඕන කියලා. ඔයාගේ වගකීම, ඔයාගේ යුතුකම, ඔයා කළ යුතු දේ කරන්න ඕන කියලා. එහෙම නැත්නම් මේ ගමන යන්න හම්බ වෙන්නේ නෑ. සාර්ථක වෙන ගමනේදී ඔයා පැහැදිලිව ඔයාගේ අයිතිකාරීත්වය ගත යුතුමයි. ඔයාට කලක් වෙලාවක් නෑ. ඔයාට කන්න බොන්න වෙලාවක් නෑ සමහර වෙලාවට ඒ ගමන ඉවර වෙනකම්. ලෝකයා කියන දේවල් අදාළ නෑ. ලෝකයා මොනව හිතයිද කියලා අදාළ නෑ. ඔයාට හෙට දවසේ මුළු ලෝකයක් අප්පුඩි ගහයි. මුළු ලෝකයක් අප්පුඩි ගහයි. ඔයා තැනකට යනකම් ගල් ගහන්න මිනිස්සු ඕන තරම් ඉන්නවා. හැබැයි ගල් ගහන්න පුළුවන් වෙන්නේ හොඳට මතක තියාගන්න. ෆ්ලයිට් එක උඩට නග්ගනකම්. ගල් ගහන්න පුළුවන් මට්ටමේදී විතරයි ගල් ගහන්න පුළුවන්. ඒ හැමෝටම සිද්ධ වෙනවා ගල් පැත්තකින් දාලා මොනවා කරන්නද? උඩ බලාගෙන අප්පුඩි ගහන්න. නැද්ද? වෙනවා. එතකන් හරි පරිස්සමෙන් යන්න වෙනවා. එතකන් ඒ තැනට යනකන් හරි පරිස්සමෙන් යන්න වෙනවා. හොඳට මතක තියාගන්න.